පාර කියපන්කො බැඩෝ ගෑනු වගේ බැනගන්න. ලොකු වෙලා හાર્ඩ්වෙයාර් එක දැම්මොත් නංගිලා ටික පොලිමට එන්න ඇන ගන්න. එහෙමත් නැත්තම් ලොකු වෙලා එළවලු කඩයක් දැම්මොතින් එන්නකෝ ඇවිත් පලා ගන්න. එපා මරා ගන්න. මන්ද දන්නේ නැති ජාති ගාලා වැඩ උන්ට මේවා දරා ගන්න. අදින විදියේ බලලා කියමි සාත්තරේ. හෙනේ මමම තමා හිඟන පාත්තරේ. ඔවන මොනද මාත් කළේ මම නෙවෙයි කන පාත් කරේ. කරේ ගොඩක් යටින් අපි නෑනේ දෙවනාත් කළේ නෑනේ මුලින් කාත් කවුරුවත් ඉන්නේ පොඩ්ඩයි ඇති දාත් නැති දාත් කවුරු දියුරුවා මම කෙටුයි හැබැයි අපේ උන්ගේ සයිස් ගාත් වෙනස් යන පාත් වැරදි ඇති මාත් කියපන් ඕක ටිකක් තාත්විකව අපි තාලේ නෑන්ඩුවා තාන්න ගත්තොත් යන්නේ කාටත් ඈනුන් අපිට තේරුම් ගන්න බැරි අර ගෑනුන්. අපිට තේරුම් ගන්න බෑලු අපි බඩු ගත්තොත් මේ තිබුණා මේ නෑලු. මොනවද වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? හරියට කියපන්කො මොනවද මල්ලි උඹට මොනවද වෙන්න ඕන? මොකද්ද අඩෝ වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? හරියට කියපන්කො මොනවද මල්ලි උඹට මොනවද වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? ආසම දේ තියෙන්න ඕන. මට සල්ලි ගොඩක් ඕන. මලක් කොතන් ගන්න ඕන. ඈත් වුණ කෙල්ලෝ පහත් වෙනවා. දැන් රහත් වෙන්න කිව්ව මහත් වෙනවා. මුලින් රහක් වුණා පස්සේ පහක් වුණා. එක ඉන්න ඕනේ ඕනේ අහක් වෙලා. නික්ස් බඩට බෙදලා ගනි බසෝස් කරලා ගන්න මේ කුකුලෝ රෝස්. බලපන් ෆ්ලෝස් ඉන්නේ බෙස්ට් කෝස් එක බෙස්ට් ක්ලෝස්. සම ඕනම තැන දිවත් උනා ස්ලෝ. ෆාමසි කෝස් ඩෝස් ගන්න එපා මට නම් කෝල්ස් කරන්නේ close. You got a fucking asshole of course මැඩික. උඹට වඩා වටිනවා මානික කිව්වොත් වැරදි අනික ක්ෂණික. ඌ කැනබිස් විතරයි නෑ පාවිච්චි අනික. ඉන්කම් මස්ලින් දෛනික. මගේ බඩ බඩ වෙලා හෝමිස් කෝ මං ඩේලි ස්මෝකින් හයි නිග. මං නික්සන් කේ කාටවත් නෑ ඩිස් දෙන්නේ. දුන්නොත් ඩිස් පිටි හිස් වෙන්නේ. ගෝතෝ රොතු පිටි මිසිං වෙන්නේ නෑ නෑ විසි වෙන්නේ. මට ප්‍රශ්න නෑ රස්නේ බස්සන්න දුන්නේ අපේ දීපු වදන් ගුස්නේ තාමත් කාගේ කනෙත් කිස් කන්නේ. ඩයලොග් නම් නැස්ටි ඕනම දෙයකට මං දැන් ලෑස්ති. මුලින් හොඳ කරා ගෑස්ටි දැන් හොඳ ඉස්සරයි නාස්ති. ඒ හන්සි දාලා ඔබට මස්ලියා වෙලා හාන්සි කළ මා මහන්සි. මගේ වෙච්ච පුරා පාඩු කියවනු නෝකඩු ගැලපුණ අවනඩු සාක්ෂි ආසයි නේ. මං කොළඹ කොල්ලෙක් ඒක සෝබ නෙමේ. මට ඕනම දේ දැන් නම් ඕනමයි නේ. මම අස්සම දේ කොහොමද දන්නවනේ. ඔව්නේ නේ. අපිට පදන් වුණ පදන් ආතල් දෙයි. දීපන් ලෝට පෆ් එක දැන් බං නික්ස් අම්මා සැපේනේ. ආන්න ගත්තොත් යන්නේ කාටත් ඈනුන්. අපිට තේරුම් ගන්න බැරි අර ගෑනුන්. අපිට තේරුම් ගන්න බෑලු අපි බඩු ගත්තොත් මේ තිබුණා මේ නෑලු. මොනවද වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? හරියට කියපන්කො මොනවද මල්ලි උඹට මොනවද වෙන්න ඕන? මොකද්ද අඩෝ වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? මොනවද වෙන්න ඕන? හරියට කියපන් මොනවද මල්ලි උඹට මොනවද වෙන්න ඕන?.